වොයිස් ඔෆ් ඒෂියා 2020 එකේ අන්තිම 24 දෙනාට තේරෙන ලැබිච්ච එක ලොකු භාග්‍යයක්. Worship I adore in other words please be true in other words I love you. ශ්‍රීමාන් ෆනෑනු ඉතාම පියකරු ප්‍රසන්න චරිතයක් තරගේ සාර්ථකව තරගයට මූුණ දීල තරගේ ඉදිරි ඉදිරිටයිල දැම ඇතුළත්තලතන විසිපස් දෙන අතරට අන්තිම විසිපස්චතරදන අතරෙන් මතැන් දොළොස් දෙනාට යන්න මට හිතෙන වාසනාව තියෙනවා කියලා දක්ෂිණම් තියෙනවා කියලා. You are all I long for, all I worship, I adore. In other words, please be true. හරිම සන්තෝසයි අන්තිම 24 දෙනා අතර ඉන්න හින්දා. ඉතින් ඒ වගේම මම මතක් කරන්න ඕන අපිට වර්ක්ෂොප් එකක් තිබ්බා. ඉතින් වර්ක්ෂොප් එකේදී අපිට හුඟක් දේවල් ඉගෙන ගන්න මුලින්ම how to balance a mic, how to handle the mic, ඒ කියන්නේ හැම මයික් එක කොහොමද හැන්ඩල් කරන්න ඕන අපි perform කරද්දී, ඒ වගේම performance, ඒ වගේම ස්ටේජ් ස්ට්‍රෙස් එක කොහොමද නැති කරගන්නේ, breathing, ඒ කියන්නේ voice training, vocal training, හැම දෙයක්ම. ඉතින් ඒ හැම දෙයක්ම අරගෙන අපි ඔක්කොම අපේ සියත voice of Asia ගේ final 24 24 දෙනාටම ඒ ලැබිච්ච chance එක ලොකු දෙයක් කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම අද දවස ගැන මම කිව්වොත් අද දවසේදී අපිට කැමති ගීත දෙකක් ගායනා කරන්න කියලා කිව්වා. And you are the reason that I'm still breathing. I need you now. There goes my mind racing. And you are the reason that I'm still breathing. I need you now. ශ්‍රී මල් ෆනෑඩු අපේ තරගරමත්‍ර හිටපු ඉතාම ප්‍රියමනාප චරිතය ගායනා කරන විලාශය දැක්කම ඉතාම කාටත් බලගන්න පුළුවන් ඉතාම සුන්දර තරුණේ. Just to be with you, fix what I broke. විවිධ ශෛලීන්වල ගීත ගායනා කිරීමේදී ශ්‍රීමාල් ඉතාම දක්ෂතාවයක් පෙන්නුම් කරා තරගය පුරාටම. අද ගායනා කරන ගීත අතරත් බටහිර ගීත ගායනා කරන්න තම හැකියාවක් තියෙනවා කියලා ඉතාම මනාව පෙන්නුම් කරනවා. There goes my mind racing, and you are the reason that I'm still breathing. I need you now. If I could turn back the clock. මම හිතනවා මම ඔතින් ගායනා කරා කියලා. ඒ වගේම මම අනාගතයේදී ඉදිරියේදී වොයිසියත වොයිස් ඔෆ් ඒෂියාගේ තව හුඟක් වෙනස්කම් කරන්න බලන් ඉන්නවා. අපි බලමු මොන මොනා කරයිද කියලා. ඉතින් මුලින්ම නැවතත් මම සියතට ස්තුතිවන්ත වෙනවා අපිට මේ වගේ chance එකක් ලබා දීම ගැන. Just to be with you, fix what I broke. Cause I need you to. ඉතින් අප බලාපොරොත්තු වෙන අවසාන දොළොස් දින අතරට ශ්‍රීමාල් අනිවාර්යයෙන්ම අවසාන දොළොස් දින අතරේ දීවි කියලා. ඉතින් ඉස්සරහටත් යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.